හෙලෝ. හැලෝ ලෝචි, මං ධනුරි කතා කරන්නේ. ධනුරි කිව්වේ? ඇයි අනේ කැම්පස් එකේ? ආ ධනුරි කොහොමද? ඉන්නවානේ. ඒ පාර උඹ මොන කුණ්ඩවාලයක්ද දාගන්න හදන්නේ? මං අද නිවාඩුවට කොළඹ ආවා. මං බැලුවා ගෙදර ඉන්නවද කියලා. ආ නෑනේ අනේ මම පොඩ්ඩක් එළියට යනවා, මේ කොටුවට යනවා මං අද. අනේ ෂෝක් නේ, මටත් කොටුවට යන්න ඕන. කොටුවට බෑ නම් උඹ රවුමට හරි පලයන්. හැබැයි මේ හතර මායිමේ බෑ. හරි? අනේ කරදර වෙන්න එපා ධනුරි, මම එන්නම් ඔයාව බලන්න. මොන කරදරයක්ද අනේ, මට ලොකේෂන් දාන්නකෝ මං එන්නම්. මොකද්ද මේ පාර ගේ අස්සට දාගන්න හදන්නේ? යාළුවෙක් නෑ නෑ, මේ මේ කැම්පස් එකේ ළමයෙක්. යාළුවා අනේ මගේ කට. ඇයි උඹට හිටපුම් කරලා ගියා මදිද? ඈ? ගෙවල් අස්සේ දාගෙන මෙතන ඔක්කොටම කවලා පෝලා නිදි කරවලා අන්තිමට මුන් ඔක්කොම සන්ධානගත වෙලා උඹට කරපුවා මදිද? ඈ?